වරෙන් වරෙන් වෙඩි තියෙනවා වරෙන් එළියට වරෙන් වර. මොකද උඹ පොලිසිය දකින්නකොට කැලේ බහින්නේ? අපේ සර් නෙමෙයි. අපේ සර්? මෙහෙ වරෙන් වරෙන්. කැලේ පැන්නේ නෑ සර්, මේ පොඩ්ඩක් එහෙට ගියා සර්. මොකක් හරි හොරයක් තියෙනවා. ආ බලාගමු. නැගපන් පොලිසියට යන්න. සර් බෑ සර්, මම සර් නැගපන් පොලිසියට යන්න නැගපන්. අනේ සර්, මම වරදක් කරේ නෑ සර්. බෑ සර්, මේව කරන්න සර්. නැගපන්. අපිව දැක්කම තමයි සර් සර් ලොකු ලොකු කට්ටිය සර්, කිසි ප්‍රශ්නයක් නෑ. අපිට තමයි සර් ලයින පාට් දාන්න සර්. මේක සර්. ඉඳගෙන ඉඳගෙන. සර් මේකේ සීට් එකක් නෑ සර්, මං කොහොමද සර් වාඩි වෙන්නේ සර්? හරි. උඹට පොලිසියට ගිහින් වාඩි වෙන්න වෙනම ප්ලේස් එකක් දෙන්න යමන්. සර් මං පිටිපස්සේ යන්නත් බයයි සර්. අනේ සර්, සර්, සර් පොඩ්ඩක් නතර කරන්න සර්. අනේ සර්, අනේ සර් පොඩ්ඩක් නතර කරන්න සර්. ඔව් ඔව් සර්. අනේ සර්, සර් මට මේ බඩේ අමාරුවක් සර්. ආ. ඒකින්ද තමයි සර් මං අතන ගැලේ පැන්නේ සර්. බඩේ අමාරු කියලා උඹ පැනලා යන්නනේ හදන්නේ. ඒවට අහුවෙන්නේ නෑ යකෝ මම. එහෙම නෑ සර්, ඉන්න බෑ සර්. මගේ බඩ සර්. බඩ බඩේ බඩ එහෙට යනවා සර්, මෙහෙට යනවා සර්. සර් තේරෙන්නේ නෑ සර් මේ අමාරුව. යමන් යමන් පොලිසියට ගිහිල්ලා එහෙ ටොයිලට් තියෙනවා. වරෙන් නැගපන්. මං අර ඉස්සෙල්ලත් කැලේට ගියේ ඒකින්ද සර්. අනේ සර් මං මං පොඩ්ඩක් එලි බැලලා එන්න සර්. හරි උඹ කැලේට පැනලා ටටා බයි කියන්නනේ හදන්නේ. පිස්සු කතා කරනවා සර්. මට මේ දැන් සර් නිකන් යන්න වගේ සර්. යමන් ටොයිලට් තියෙනවා පොලිසියේ. අනේ සර් මං පොඩ්ඩක් ටක් ගාලා අහරට ගිහිල්ලා එන්න සර්. මොකද්ද සර්? අපිට කියලා මානුෂික නිදහස තියෙන්න බෑ. හරි එහෙනම් මෙහෙම කරමු. අයින් නෑ වෙඩි තියෙනවා. කොහෙද? කොහෙද? සර් මොකද්ද සර් කරන්න හදන්නේ සර්? හරි. මට පේන්නේ උඹ ඔය ගහ මුලට එහා පැත්තට පලයන්. චී සර් මොනවද මේ කියන කැත කතා සර්? එහෙම යන්න පුළුවන්ද සර්? අපි මැරියෝ වුණත් සර් අපි ලැජ්ජ බැල හැදිච්ච පුද්ගලයෝ සර්. අපි සර් කියන විදිහට යන්න ඕනේ කොහාටද? සර් මං පොඩ්ඩක් ඇතුළට ගිහිල්ලා එන්නම් සර්. ආ හරි හරි හරි. මෙහෙම කරපන්. හරි සර් මං යන්නම් එන්න සර්. නෑ නෑ හිට හිට හිට. සර් නෑ, සර් යන්න හිට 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 නියම ප්ලෑන් එක මං ගාව තියෙනවා. සර් ඔය මොකද්ද කරන්නේ සර්? මං ඔබේ කකුල එක තැනකට ගැට ගහනවා මේක. සර් බ බ සර් මං හරකෙක් කියලා හිතුවද සර්? අයියෝ කවුද අප්පා මේ වගේ ලැජ්ජායි බෑ බිලි ලැජ්ජායි බෑ උඹ බලයන් කැලේට. හරිද? මම මෙහෙම අදිනකොට උඹ ඉන්නවා කියලා දැනෙන්න කකුල ගසපන්. අන්න ඔහොම කරන්න ඕනේ. සර් මේ පිස්සු කතා කරනවා සර්. කකුල ගස ගස වැඩේ කරන්න පුළුවන්ද සර්? පලයන්. පලයන්. බලන්නේ අපි යන්දන්න ඒවා කොහෙද බං අපිත් එක්ක. තව බලන්න. තව ගියයි. ආ. මොකද්ද සර් අපේ නිදහසේ එලි බහින්නවත් නෑනේ. මේක පුදුම රටක් අප්පා. මං අදිනකොට ඇදපන් ඈ. හරිද? සර් හරි වෙන්නේ කොහොමද සර්? හොඳයි හිටන්. හ්ම්. ලොක්කා මාව බඳින්ද? හරි පුතා. ගේම නම් ගේම මාත් දෙන්න. මාත් දෙන්න සුපිරි ගේම. හ්ම්. ආ බඩු ඉන්නවා බඩු ඉන්නවා. දැන් නම් මේකගේ වෙලාව හරි ඈ. මෙව්වා තමා පොලිස් මොළ ගෙඩි. හ්ම්. ඒයි උඹ ඉවර නැද්ද? උඹට බඩ යනවනේ බං දවසම. කමක් නෑ උඹ ඉන්නවනේ ඒක හින්දා මට අවුලක් නෑ. ඈ? යකෝ රෑ භාගයක් විතර ගියානේ මේක නෑනේ. ලණුව නම් හෙල්ලෙනවා. ඕයි අඩෝ වරෙන් එළියට. මං එනවා උඹ. ආවොත් මම වෙඩි තියන අතක ඔළුවට. දැන් නම් බොලේ යන්න වෙලාව. දැන් නම් බොලේ යන්න වෙලාව හරි. ගිහිල්ලා බලන්න ඕනේ. වරෙන් එළියට. වරෙන් එළියට? මං අද තෝව කම්බස් කරලා තමා නතර වෙන්නේ. තෝ දන්නේ නෑ මේ SI පාලා කියන්නේ කවුද කියලා. වර එළියට. වර. මේ SI පාලා කියන්නේ කවුද කියලා. කොටියටවත් බය නැති ඩයල්. බඩු වල එළියට අද නම් තෝ කම්මුතු කරනවා පුතේ. මගෙත් එක්ක නෝ චාන්ස්. හරි? සර් අපි ඉර ගියාවේ ඈ.